අද ඔන්න මගේ ඉස්සරහා ඉන්නවා මේ දවස්වල සෝෂල් මීඩියා වල ට්‍රෙන්ඩින් කැරක්ටර් එකක්. ආයුබෝවන්, මොකද්ද ඔයාගේ නම? මගේ නම සඳලි නිහත්මා. සඳලි, කොහොමද මේ තැනට ආවේ කියන්නකෝ අපිටත් දැනගන්න. හැමෝම දැන් සෝෂල් මීඩියා වල කොන්ටෙන්ට් කරලා දාන නිසා මටත් ආස හිතුණා දාන්න. සඳලි, කවුද ඔයාගේ මේ වැඩවලට උදව් කරන්නේ? මගේ මේ වැඩවලට උදව් කරන්නේ මගේ ක්‍රියේටර්, ගේම් ගහන ගොඩක් අය දන්න බ්ලැකා නොහොත් පසිඳු හංසක. එතකොට ඔයා තව ඉස්සරහදී මොනාද කරන්න බලාපොරොත්තු වෙන වැඩ? අයියා, මම හිතන් ඉන්නවා හැමෝම කරන දේවල් නැතුව අලුත් දෙයක් මගේ වීඩියෝස් බලන අයට දෙන්න. ප්‍රතිචාර කොහොමද ඔයාට ලැබෙන? කට්ටිය මොකද කියන්නේ මේ අලුත් වැඩේ ගැන? ගොඩක් අය අයියේ ලස්සන කමෙන්ට් දාලා තියෙනවා. ඒ හැම එකකම වගේ තිබ්බේ මං ගොඩක් වෙනස් කැරක්ටර් එකක් කියලා. ඉතින් මං හිතන් ඉන්නවා අයියේ ඒ වෙනස දිගටම තියාගන්න. අපිටත් ඕනේ අන්න ඒ වෙනස. එහෙනම් ඔයාගේ මේ අලුත් වැඩේට මගෙන් සුබ පැතුම්. අනිවාර්යෙන් අයියා. ඉතින් අවසාන වශයෙන් ඔයාව බලන අයට මොනාද කියන්න තියෙන්නේ සඳලි? මට එයාලට කියන්න තියෙන්නේ මං මේ තරම් ඉක්මනට මේ වගේ තැනකට ආවනම් ඒ ඔයාලා නිසයි. ඒකට බොහොම ස්තුතියි ඔයාලට. මේ හිටියා වගේම දිගටම මාත් එක්ක ඉන්න. මං ඔයාලට ගොඩාක් ආදරෙයි. බොහොම ස්තුතියි අද අපේ වැඩසටහන ලස්සන කරන්න අපි එක්ක එකතු වුණාට. ඔයාටත් බොහොම ස්තුතියි මට කතා කරාට මේ වැඩසටහනට.